ආයුබෝවන්. මේ වෙද්දී ඔයාලා තත්තඩව් 1 2 3 4 වගේම පහත් ඉගෙනගෙන අවසන්. ඉතින් අද අපි යන්නේ තත්තඩව් වල ඊළඟ පියවර ගැන කතා කරන්න. හොඳයි. දැන් අපි බලමු තත්තඩව් වල 6 වෙනි එක මොකක්ද කියලා. ඒකේ පදේ වෙන්නේ Theiya Theiya Thei Theiya Theiya Thei. තත්තඩව් 6දී සිද්ධ වනුයේ දකුණු පාදය තුන්වරක් පොළව මතට තට්ටු කර නැවත ස්වල්ප වේලාවකින් දකුණු පාදයම තුන්වරක් පොළව මතට තට්ටු කිරීමයි. දලන්කු තක දිකු තකද දිගින තොම් තෙයි යා තෙයි යා තෙයි තෙයි යා තෙයි යා තෙයි Theiya Theiya Thei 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 Theiya Theiya Thei. ඊළඟට අපි ඉගෙන ගන්න යන්නේ තත්තඩව් 7 වෙනි එක. අපි බලමු මේකේ පදේ මොකක්ද කියලා. Thei Thei Thath Thath Thei Thei Tham. තත්තඩව් 7දී සිද්ධ වෙන්නේ දකුණු පාදයෙන් තුන්වරක් පොළව මතට තට්ටු කර නැවත වම් පාදයෙන් එකක් තට්ටු කර ඉතිරි තුන නැවත දකුණු පාදයෙන් තට්ටු කිරීමයි. දලන්කු තක දිකු තකත දිගින තොම් තෙයි තෙයි තත් තත් තෙයි තෙයි තාම් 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 තෙයි තෙයි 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 තත් තෙයි තෙයි තාම්. තත්තඩව් වල අවසාන අඩව්ව වෙත තමයි ඔයගොල්ලෝ මේ ඇවිල්ලා ඉන්නේ. බලමු තත්තඩව් වල අවසාන අඩව්ව. එහෙම නැත්නම් 8 වෙනි අඩව්ව මොකක්ද කියලා. ඒකේ පදේ වෙන්නේ Thei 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 du Thei. 8 වෙනි තත්තඩව්වේදී මාරුවෙන් මාරුවට පාදය පොළවට තට්ටු කිරීම මෙහිදී සිදුවේ. දලංගු තක දිකු තකත දිගින තොම් තෙයි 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 du තෙයි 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 du තෙයි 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 du තෙයි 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 du තෙයි
Thei, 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 Thath, Thei, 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 Thath, Thei. ඉතින් ඔන්න ඔයාලා මේ වෙද්දි භරතනාට්‍යම් වල මූලික පියවර වෙච්ච තත්තඩව් 8ම ඉගෙනගෙන අවසන්. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අලුත් පාඩමක් අරගෙන එනවා. සුබ දවසක්.